ආයෙකට මේ දැන් මේ ඔයා ගාන කීයද පෙන්නන්නේ? නෑ නෑ සර්, ගාන 200 ගානක් වගේ එන්න පෙන්නන්නේ නෑ මේක ෂොප් එක ඉවර වෙනකන්. පෙන්නන්නේ නෑ කියන්නේ පෙන්නන දැන් මට නම් පෙන්නලා තියෙන්නේ, ඔයාට පෙන්නන්නේ නෑ කියන්නේ බොරු කතාවක්. නෑ ඒක ඉතින් ඔයාලා මේ පොරට මොනවා මේ ලයින් එකක් ගහලා අපි දන්නවා කොහොම කරන්නේ දැන්? බොරු කරන්නේ නෑ සර්. දැන් සාමාන්‍ය අර ගාන කීයක් ගන්නවද මේ මෙතන ඉඳන් චායලේ? පොඩි දුරයිනේ. 500 ගානක් එනවා 500 ගානක් එන්නේ නෑනේ මචං, මේ පික්මි එකට කිලෝමීටර් එකමාරක්වත් යන්නේ නෑ. මට පෙන්නන්නේ 150යි. හරිද? එතකොට 900ක් කොහමද? උඹලා බොරු කරනවා නේ ඈ? බයික් එකේ අතුන එකේ නාස් දාන්න කොහොමද? ඇයි බොරු කරන්නේ? බොරු නෙවෙයි සර් නිකන්. යතුර එහෙම දෙන්නේ නෑ හරිද? ඔයා ඒ ටික ටික බොරු කරන්නේ. බොරු නෙවෙයි සර්, අපි මේ පෙන්නන ගාන නම් පෙන්නන්නේ නෑ. පෙන්නන ගාන කියන්නේ එහෙම බෑනේ. ඔයාලා මිනිස්සුන්ට බොරු කරන්න එපා හරිද? බොරු නෙවෙයි ඉතින් අපි දන්නේ නෑ නේ. ඇප් එකෙන් දෙන එක නේ අපි යන්නේ. ආ. අපි බොරු ගණන් කියන්නේ නෑ, ඇප් එකේ වැටෙන ගාන කියන්නේ. ආ. අපි දන්නේ නෑ යන වාහන එව්වා අපි වැඩක් නෑ. උඹලා නිකන් මේ 150 ගන්න එකට 150 ගන්න එකට බෑ. ආ 900 1000ක් ඉල්ලන්නේ. නෑ යතුර දෙන්නේ නෑ, ගාන්නේ කන කුඩු වෙන්න හරිද? යතුරු දෙන්න ඔයාලා. මගුල් කරන්න එපා හරිද? ආ. උඹලා ගිහිල්ලා පික්මි එකේ ඉස්සෙල්ලා හරියට ගණන් දාලා දුවන්න කියපන් හරිද? ආ. අහිංසක අහිංසක මිනිස්සු ඌර කන්න එපා. කන්න එපා. මොක්කුද බං උඹලා? ඈ නිකන් බොක්කු වගේ නේ. යතුර නෙවෙයි කනට දෙන්නේ හරිද අඩෝ? කන පලන්න බලපන් නිකන් මිනිස්සු වැඩ කරන්න ඉගෙන ගන්න. නෙවෙයි සර්, අපිට පෙන්නන ගාන නේ කියන්නේ අපි. පෙන්නන ගාන වුණාට දැන් මට පෙන්නන්නේ 150යි නේ. එතකොට උඹ 900ක් කිව්වේ. ඒක සාධාරණයිද? උඹලා නිකන් දැන දැනන යඩෝ වංචා කරන්නේ ඈ. පික්මි එකේ බම්බු පික්මි. රෙත්තේ පික්මි ඊට වැඩිය හොඳයි යනවා අඩෝ අර පාරේ බස් එකේ පික්මි දාගෙන යන වෙලාවේ. මඟුලක් කියන්නේ කන කුඩු වෙන්න ගහන්නේ හරිද? මීට පස්සේ මිනිස්සුන්ට කන්න හදන්න එපා හරිද? හක්ක බයින්න ගහන්නේ. හරිද? මතක තියාගන්න. අපිත් හොඳට මේ කොළඹ අවට ජාඑල හැමතැනම ඉන්නේ උන්. නිකන් සද්ද බද්ද දාලා අහුවෙන්න එපා ගහන්නේ කන කුඩු වෙන්න හරිද? දැනගනින් උඹට මේ අන්තිම වතාව හොඳින් කිව්වේ ඈ. අය මීට කලින් මීට පස්සේ ආයි කියන්නේ නෑ අපේ කොල්ලෙක්ට මොනවයි බලු වැඩක් උඹ ගිය සතියේත් කෙරලා තිබ්බනේ අපේ කොල්ලෙක්ට. ආ? කෙරලා තිබ්බනේ නේ. ආ ඒක තමයි. ආයේ එහෙම කෙරලා තිබ්බො හක්ක බයින්ඩ ගහනවා හරිද අඩෝ? යතුර නෙමෙයි ගහන්නේ කනට. පලයන් යන්න ඇහැකටවත් පේන්න ඉන්න එපා.